හරි මේ තියෙන්නේ මම virtual box එක install කරලා තියෙන Kali Linux virtual machine එක. හැබැයි අවාසනාවට මට මතක නෑ මම මේකට ගහපු username එක. මට නිකන් මතක මාලින්ද වගේ මට password එක නිකන් ලාවට මතකයි. ඔහොම වගේ මම login වෙන්න try කරද්දී incorrect password කියලා වෙන්නනවා. හදිසියෙ ඔයාලට මෙන්න මේ වගේ දෙයකට මූණ පාන වුණොත් ඒ කියන්නේ ඔයාලට user account එක මොකක්ද කියලා මතකත් නැහැ password එක මතකත් නැහැ. අන්න එහෙම වුණොත් ඔයාලට හිතේ අවුලක් නේ virtual machine එකක් නේ මම මේක delete කරලා ආයෙ මුල ඉඳලා install කරනවා කියලා. හැබැයි ඒක කරන් ටිකක් වෙලා යනවනේ. මම මේ වීඩියෝ එකෙන් පෙන්නන්න හදන්නේ ඊට ලේසි ක්‍රමයක් හදිසියෙ user account එකේ username එකයි password එකයි අමතක වුණොත් වැඩේ කොට දාගන්න ක්‍රමයක් තමයි පෙන්නන්නේ. හොඳයි එහෙනම් වැඩේ පටන් ගන්න අපි මුලින්ම Kali Linux restart එකක් දෙමු. අපි restart කරනවා. restart. හොඳයි ඊට පස්සේ virtual box restart එකේදී මෙන්න මේ වගේ මෙනු එකක් එනවා. ඊළඟට මෙන්න මේ වගේ තැනක් එනවා. හරිද? මෙන්න මෙතන ආව ගමන් ඔයාලා arrow keys පාවිච්චි කරලා උඩ option එකේ යට option එකට දාගෙන ඒතකොට මෙතනින් එහාට Kali Linux boot වෙන එක නවතිනවා. එහෙම නැවතුනාට පස්සේ ඔයාලා keyboard එකේ E අකුර press කරා. හරිද? ඊට පස්සේ මෙන්න මේ වගේ grab එක edit කරන්න option එකක් එනවා. හරිද? එතකොට මම අර E අකුර press කරලා ආවේ මේ grab edit කරන code එක තියෙන තැනට. හරිද? මෙන්න මෙතන ඔයාලා හොයාගන්න ඕන තියෙන Linux කියලා code එකක්. එක පේලියක් තියෙන Linux කියලා මේ තියෙන්නේ. මේන මෙතන. හරිද? එතකොට මේ පේලිය ටිකක් එහාට යද්දී ආට මෙන්න යට මේන මෙතන තියෙනවා RO fit splash කියලා තැනක්. හරිද? මෙන්න මෙතන මේ RO කියන එක අපි ඉස්සෙල්ලාම RW කරනවා. ඊට පස්සේ fit splash එක එහෙම තියලා අපි ස්පේස් එකක් ගහලා අපි init සමානයි /bin/csh කියලා ගහනවා. මේ මම කරන්න හදන්නේ දැන් Kali Linux boot එද්දී මේ මෙනු එකෙන් පස්සේ නේ Kali boot වෙන්නේ. මම හදන්නේ ඒක එතනින් නවත්තලා අපි read write permission එකක් set කරනවා RW වලින් අපි ගන්න යන්නේ C shell එක load කරන්න යන්නේ Kali Linux නැතුව. හරිනේ? ඒතකොට read write permission එක තියෙන C shell එක තමයි C shell එක කියලා කියන Kali Linux default shell එක ඒක තමයි අපි load කරන්න යන්නේ. අපි ඒක හරහා Kali වල root account එකේ password එක අයින් කරලා දාලා එතනින් එහාට වැඩ කරන් යනවා. හරිද? හොඳයි. එහෙනම් මම මෙතනින් එහාට මේක enter කරන්න යන්නේ. අපි කෙලින්ම control x press කරනවා. control x. හරිද? ඊට පස්සේ මේ වගේ මෙනු එකක් කරහා සමහරවිට මෙහෙම මෙනු එකක් එන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. නාවොත් මේක automatic restart වෙයි. ආවොත් ඔය වගේ පෙන්නේ. අපි enter එකක් ගහමු. හරි මෙතනින් එහාට Kali Linux ආයෙ restart වෙනවා. දැන් restart වුණාට පස්සේ ඔයාලට Kali Linux logo ටික ගාලා ඇවිල්ලා ආයෙ මෙන්න මෙතෙන්ට මේ ඇවිල්ලා තියෙන්නේ C shell එක. මේ C shell එක එන්නේ හේතුව අපි අර අතනින් grub එක edit කරපු හින්දා. හරිද? හොඳයි. හොඳයි අපි ඉස්සෙල්ලාම බලමු අපිට read write permission ටික ඇවිල්ලාද කියලා. ඒක check කරන්න අපි කරන්නේ මෙතන ගහනවා mount කියලා. ගහලා enter එකක් ගහනවා. ඔයාලට පේනවා නම් මේකේ උඩත් තැන් වල RW එහෙම කියලා තියෙනවා. ඔන්න read write permission එක හම්බ වෙලායි තියෙන්නේ. හරි. දැන් මෙතනින් එහාට මට තියෙන්නේ password එක root password එක reset කරන්න. root password එක reset කරුවම මට අනිත් account වල password root එකේ ඉඳන් set කරන්න පුළුවන්. හරිද? එතන මම ගහනවා මෙතන pass wd කියලා ගහලා root කියලා root account එකේ නම දෙනවා. දීලා මම enter එකක් ගහනවා. දැන් මගේ ගහන අලුත් password එක. මම ගහනවා 1 2 3 4 5. ආයෙත් 1 2 3 4 5. දැන් ඔයාලා කියන්න එපා මේ root account එකට password එක දෙද්දි විශේෂයෙන් මේ වගේ account එකකට password දෙද්දි කියන්න හොඳ නෑ. කවුරුත් දැනගන්න හොඳ නෑ කියලා. මේක මේ මගේ ඇත්තම virtual machine එක නෙවෙයි. මේක මේ මම clone කරගත්තයක්. එතකොට මට අර හොඳ virtual machine එක මගේ තියෙනවා. මේක මේවලට මේවා පෙන්වන්න හදාගත්තා. මේ වැඩි ඉවරනට පස්සේ මේක delete කරලා දානවා. ඒකින්ද මට මේ password වල දැනගත්තත් එකයි නැතත් එකයි. හරි. හොඳයි. අපි එහෙනම් enter එකක් දෙනවා. අන්න password updated successfully කියලා එනවා. හොඳයි. දැන් මෙතනින් එහාට මට මේක restart කරගන්න ඕන. හරිද? අපිට virtual box වල top menu එකේ මේ වැඩේ කරන්න පුළුවන්. හැබැයි මම පොඩ්ඩක් පෙන්නනවා ඔයාලට මේක code එකකින්ම කරන විදිය. අපි execute කරනවා command එකක්. අපි sbin වල තියෙනවා init කියලා
ප්‍රෝග්‍රෑම් එකක් අපි ඒක රන් කරනවා. එයා ඔටෝමැටිකව රීස්ටාර්ට් කරන වැඩේ කරනවා. හරි. දැන් අපි root එකට යමු. හරිද? පාස්වර්ඩ් 1 2 3 4 5 එන්ටර් කරුවා. හරි ඔන්න අපිට ඇවිල්ලා තියෙනවා කාලේ root account එක. දැන් මම මේ ලොග් වෙන root account එක බොරු නෙමෙයි. අපි මෙතන ටර්මිනල් එක ගත්තොත් ඔයාලට කෙලින්ම මෙතන පේනවා root එක කාලේ කියලා. ඒ කියන්නේ මම ඉන්නේ root එකේ. හරිද? හැබැයි root account එක කියලා කියන්නේ ඕනම Linux මෙහෙයුම් පද්ධතියක බොහොම භයානක අත තියන්න වැඩිය හොඳ නැති user account එකක්. හැබැයි අපිට ඔය ඇඩ්මිනිස්ට්‍රේෂන් වැඩවලට ගොඩක් පාවිච්චි කරන්න පුළුවන් root account. හරිද? ඒතර මම දැන් මෙතන කරන්නේ ඇඩ්මිනිස්ට්‍රේෂන් වැඩක්. ඒකට හේතුව මම වෙන user account එකක password එක reset කරන්න යනවා. හරි. එතකොට මට ඉස්සෙල්ලා බලන්න ඕන මොනවද තියෙන user account කියලා. මොකද මට user account එකේ නමවත් මතක නැහැ. හරිද? මම කරන වැඩේ මම cat කරනවා etc folder එකේ තියෙන passwd කියන ෆයිල් එක. මොකද passwd ෆයිල් එකේ තමයි ඔය Kali Linux වල තියෙන ඔක්කොම user account වල නම් ටික තියෙන්නේ. හරිද? බලන්න මේක ටික පහට මම යද්දි අන්තිමට තියෙනවා මම අන්තිමට හදපු user account. Flatpak කියලා තියෙන මම අන්තිමට ඉන්ස්ටෝල් කරපු මේ Flatpak කියන app එක නෙමෙයි ඉන්ස්ටෝලර් එකක්. හරිද? එයා තමයි දෙන්නේ. ඊට කලින් මෙන්න ඉන්නවා මම හදපු user account එකක් කාලේ කියලා. ඇත්තට මේක මම හදපු එක නෙමෙයි. මම මේ virtual machine එක ඉන්ස්ටෝල් කරද්දි virtual machine එකටම එයාලා හදලා වෙන default user account එක තමයි කාලේ කියලා කියන්නේ. එතන මෙන්න කාලේ account එකේ password එක තමයි මම reset කරන්න ඕන. හරි ඒකද මම මෙන්න මෙතන ගහනවා ආයෙත් passwd මේ සැරේ දෙන්නේ කාලේ කියන user account එක. enter කරනවා. ආයෙ ගහනවා password එක යාට. කලින් password ආයෙ සැරයක් දෙනවා. හරි. වැඩේ හරි. හරිද? හොඳයි. එතනින් එහාට අපි මේක restart පාරක් දෙමු. හරි. දැන් restart කරද්දී මොනවවත් කරන්නේ නැහැ. සාමාන්‍ය විදිහට කාලි වලට කාලි login screen එක එනකන් ඉන්නවා අපි. හරි. දැන් අපි ගහමු කාලේ කියලා user account එකේ නම password එක අපි දාපු එක දෙමු. enter කරමු. හොඳයි දැන් මේ මම log වෙලා ඉන්න කාලේ කියන user account එකට. බොරු නෙවෙයි. අපි terminal එක ගත්තොත් ඔයාලට පේනවා මෙතන user name එක කාලේ කියලා තියෙනවා. හරිනේ වැඩේ. හොඳයි. අතන මෙන්න මේ වගේ හදිස්සියර ඔයාලගේ user account එකේ නම හරි user account එකේ password එක අමතක වුණොත් ඒ user account එකේ password එක මේ රීසෙට් කරගෙන ඔයාලට ඔගේ account එක recover කරගන්න පුළුවන්. කිසිම වෙලාවක අවශ්‍ය නැහැ ඔයාලා ආයි virtual machine එක delete කරලා දාලා ආයි install කරා. හොඳයි. වීඩියෝ එක සම්බන්ධයෙන් මොනවා හරි ප්‍රශ්නක් තියෙනවා කමෙන්ට් එකක් දාන්න. channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, share කරන්න. ජය වේවා.